හොඳයි අපි සූදානම් වෙන්නේ තවත් සමාගම් ගානක් හදන්න. මේ ඕගොල්ලොත් එක සාකච්ඡා කරන තුන්වෙනි සමාගම් ගාන. මේ ගාන නැත්තම් මේ වීඩියෝ එකේ මම ලින්ක් එක දාලා තියෙනවා. ඒගොල්ලන්ට පුළුවන් ගාන ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම කලින් හදලා තියෙන ගණන් දෙක හදලා ඉවරලා මේ ගාන හදනවා නම් වඩාත් යෝග්‍යයි. හොඳයි. එහෙනම් ළමයි ගාන මේ විදිහට දීලා තියෙනවා. එකතු කළ අගය මත බදු වැට් ලියාපදිංචි වෙච්ච ආයතනයක අහස් බිම් පොදු සමාගමේ 2023 3.31 දිනට ශේෂ පිරික්සුම අපිට දීලා තියෙනවා. දේපල පිරියතුරු කරන සමුචිත ෂය 2019 4.1 දිනට අපි 23.31ට තමයි ගාන හදන්නේ. ආරම්භක තොගය වෙළඳ ලැබිය යුතු දෑ මුදල් ත්‍රිමාසික භාණ්ඩාගාර බිල්පත් ගැනුම් ওই විදිහට අපිට දීලා තියෙනවා ශේෂ පිරික්සුමේ තොරතුරු ටික. අතිරේක තොරතුරු කීපයකුත් දීලා අපෙන් ඉල්ලනවා මූල්‍ය ප්‍රකාශන ඉදිරිපත් කිරීම ප්‍රමිතියට අනුව ප්‍රසිද්ධ කිරීමට අවශ්‍ය පහත මූල්‍ය ප්‍රකාශන සටහන් ද ඇතුළුව. එතකොට පළවෙනි එක ලාභ හා වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශනය. එතකොට මේක රූල් කරගැනීමේ හැකියාව අපිට තියෙන්න ඕනේ. ඊළඟට විකුණුම් පිරිවැය ආදායම් ප්‍රකාශයට අදාළ විකුණුම් පිරිවැය දල ලාභය වෙනත් ආදායම් ඊට පස්සේ වියදම් හතර දාලා බදු පෙර ලාභය අපිට ගත්ත එකේ සටහන් අංක 2 බදු කාලච්ඡේදයේ ලාභය වෙනත් විස්තීර්ණ ආදායම් ඊළඟට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ මේ විදිහට අහස් බිම් පොදු සමාගම 2023 3.31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම නොවන වත්කම් සටහන් රුපියල් 1000 ජංගම නොවන වත්කම් යටතේ දේපල පිරියත හා උපකරණ භාවිත අයිතිය සහිත වත්කම් ඊළඟට ජංගම වත්කම් ප්‍රකාශ කළ ප්‍රාග්ධනයේ සංචිත රයිට් සංචිත කීපයක් පෙන්නමු ඊළඟට ජංගම නොවන වක්කීම් සහ ජංගම වක්කීම් ඊළඟට හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශනය රයිට් ඔය විදිහට තියෙනවා ඊළඟට සටහන් අංක 1 වෙනත් ආදායම් අංක 2 බදු පෙර ලාභය අංක 3 බදු අංක 4 දේපල පිරියතු කරන එතනින් එහාට එන සටහන් ටික අපි එන පිළිවෙලට දාගමු ඊළඟට පෙර වැඩවල වියදම් විශ්ලේෂණය හරි ඔය විදිහට අපිට ගාන දීලා අපිට ගාන රූල් කරගන්න වෙනවා ගාන හදන්න කලින් එහෙනම් අපි රූල් කරගෙන ඉවර වෙලා ගාන හදන්න නම් පටන් ගමු ඉස්සරෝම හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශයේ ආරම්භක ශේෂයන් රයිට් ප්‍රකාශ කළ ප්‍රාග්ධනයේ තියෙනවා රඳවාගත් ඉපයුම් තියෙනවා ඔය දෙකනේ තියෙන්නේ එහෙනම් මේ දෙකට හරියක් දාලා අපි ඒ දෙක ගමු රයිට් හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශයට ඇවිල්ලා 4.1 ශේෂය 4.1 ශේෂය ආරම්භක ශේෂය අපිට දීලා තියෙනවා ආරම්භක ශේෂ දෙක 30000ක් සාමාන්‍ය කොටස් වල 30000යි ඒ වගේම ප්‍රත්‍යාගන සංචිතයක් නැහැ පොදු සංචිතයක් නැහැ රඳවාගත් ඉපයුම් දීලා තියෙනවා 8280ක ආරම්භක ශේෂය right ආරම්භක ශේෂ දැම්මා එහෙනම් පළවෙනි ගැළපිල්ලට එමු සමාගම තොග අයිටම 3කින් සමන්විත වන අතර 2023 3.31 දින ඒවායේ පිරිවැය සහ සුද්ධෝපලබ්ධය ගැන අපිට දීලා තියෙනවා අවසාන තොගේ. එතකොට තොග අයිටම 3කින් සමන්විත වෙන A B C කියලා. එතකොට අවසාන තොගේ පෙන්වන තැන් දෙක මතක් කරගන්න ඕනේ. අවසාන තොගේ පෙන්වන තැන් දෙක තමයි එකක් තමයි අපි ජංගම වත්කම් වල පෙන්වන්න ඕන තොගය. ඒ වගේම right පෙර වැඩවල විකුණුම් පිරිවැය යටතේ පෙන්වන්නත් ඕනේ අවසාන තොගේ. එතකොට මේ ගානේ විකුණුම් පිරිවැය හදලා නැති නිසා අපි විකුණුම් පිරිවැය හැදෙන හැටි දාගමු. විකුණුම් පිරිවැය එන්නේ ආරම්භක තොගය ඒකට එකතු කරනවා ගැනුම් අඩු කරනවා අවසාන තොගය එහෙනම් දැන් මෙතෙන් දාන්නේ අපි තොගේ පිරිවැයනේ දැන් පිරිවැය කීයක් තියෙනවද right අවසාන තොගේ පිරිවැය ගැලපිල්ල දීලා තියෙනවා කෙලින්ම 1800යි 1500යි ඒ ටික ඔක්කොම එකතු කරාම 4200ක් තියෙනවා පිරිවැය එහෙනම් පිරිවැය 4200 අපිට දාගන්න පුළුවන් right මෙතන 4200 ඊළඟට තොගේ පෙන්වන ඊළඟ තැන තමයි ජංගම වත්කම් වල තොගේ දැන් එතන පෙන්වන්නේ මොකද්ද පිරිවැය හෝ සුද්ධෝපලබ්ධයෙන් වඩා අඩු වගේට එහෙනම් දැන් මේගොල්ලන්ගේ අයිටම තුනක් තියෙනවා තොගේ අගය කරන්න පුළුවන් ප්‍රමිතාංක දෙකට අනුව අයිටම ක්‍රමයයි කාණ්ඩ ක්‍රමයයි කියලා දෙකක් තියෙනවා දැන් මේකේ කියලා නැති හින්දා අපි අයිටම ක්‍රමය ගන්නවා එතකොට ඒ කියන තොගේ ගත්තොත් පිරිවැය 1800යි සුද්ධෝපලබ්ධක 1600 එහෙනම් වඩා අඩු වගේ අපි ගන්නවා 1600යි ඊළඟට B එකේ ගන්නකො 1500 1800 කියන දෙකෙන් වඩා අඩු වගේ right අපිට ගන්න පුළුවන් 1500
ඊළඟට C කියන එකේ වඩා අඩු අගය 800 නේ. එහෙනම් ඔය තුනම එකතු කරගන්න. ඔය තුන එකතු කරගන්න. ඔය තුන එකතු කරගත්තාම අපිට එනවා 3900. right. එහෙනම් මේ තොගේ පිරිවැය වෙනවා 4200ක්. ශුද්ධ උපලබ්ධයෙන් අඩු වගේ 3900යි. එහෙනම් ජංගම වත්කම් වල අපිට පෙන්වන්න පුළුවන් 3900. එහෙනම් 4200යි පිරිවැය. මෙතන 3900යි. වෙනසක් තියෙනවා රුපියල් 300ක. ඒක අපි තොගාගේ කපා හැරීමේ වියදම් කියලා දානවා. තොග අගය කපා හැරීමේ වියදම 300යි. right. වෙනත් වියදම් වල. හොඳයි. එහෙනම් ඔන්න ඔය විදිහට පළවෙනි ගැලපිල්ල ඉවරයි. අපි එනවා පළවෙනි ගැලපිල්ලට පස්සේ දෙවෙනි ගැලපිල්ල. වර්ෂය සඳහා විගණන ගාස්තුව රුපියල් 300ක් වන අතර එයින් 180ක් වර්ෂය තුලදී ගෙවන ලදී. ගෙවන ලද විගණන ගාස්තුව පරිපාලන වියදම් තුල ඇතුළත් කරලා. ඒ කියන්නේ 180 තියෙනවා. දැන් 300 වෙනි වර්ෂයට අදාළ 180යි ගෙවලා තියෙනවා. එහෙනම් ගෙවිය යුතු තව තියෙනවා 120ක්. එහෙනම් ගෙවිය යුතු එක අපිට පෙන්වන්න පුළුවන් ජංගම වගකීම් වල උපචිත විගණන ගාස්තුව. right. අපිට දාන්න පුළුවන් උපචිත විගණන ගාස්තුව 120යි. දැන් ඒක පරිපාලන වියදම් වල නැහැනේ. එහෙනම් පරිපාලන වියදම් වලට අපි ඇතුළත් කරමු උපචිත විගණන ගාස්තුව කියලා. right. 120. මොකද ගෙවපු ටික ගෙවපු 180 right. පරිපාලන වියදම් ඇතුළේ ශේෂ විරික්ෂමේ තියෙනවා. right. එතකොට ගැටලුවක් නැහැ. එහෙනම් දෙවෙනි ගැලපිල්ලත් හරි. 3. ප්‍රවර්තන වර්ෂයට අදාළ අධ්‍යක්ෂණ ගාස්තුව 1200ක් වන අතර වර්ෂය තුලදී ගෙවූ අධ්‍යක්ෂණ ගාස්තු 1300ක් පරිපාලන වියදම් වලට හර කර ඇත. වර්ෂයට අදාළ 1200යි. හරිද? 1300ක් ගෙවලා. එතකොට 1300 පරිපාලන වියදම් වල තියෙනවලු. එතකොට පරිපාලන වියදම් වල 100ක් වැඩි වෙන්න තියෙන්නේ. එහෙනම් right වැඩිපුර ගෙවපු රුපියල් 100 මම පරිපාලන වියදම් වලින් අයින් කරනවා. right. ඉදිරියට ගෙව් නැත්තම් වැඩිපුර ගෙව් රුපියල් 100ක් පරිපාලන වියදම් වලින් අයින් කරනවා. right. පරිපාලන වියදම් වලින් අයින් කරනවා. නැත්තම් කෙනෙකුට පුළුවන් right මෙන්න මෙතන පරිපාලන වියදම් වලින් 100 අයින් කරගන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. හරි? එහෙනම් පරිපාලන වියදම් වලින් 100 අයින් කරලා දැන් මෙහෙමනේ. 1300යි ගෙවලා තියෙන්නේ 1200යි වර්ෂයට අදාළ. දැන් ආරම්භයේ තියෙනවනේ ගෙවිය යුතු රක්ෂණයේ තියෙනවනේ ගෙවිය යුතු අධ්‍යක්ෂණ ගාස්තුව මෙතන තියෙනවනේ 200ක්. දැන් ළමයි ඔය ගෙවිය යුතු එකෙන් 200ක් ගෙවිය යුතු 200ෙන් 100ක් ගෙවලා තියෙන්නේ. ඇයි? අපි 1200යි වර්ෂයට අදාළ මෙතන 1200න් 1300ක් ගෙව වැඩිපුර 100ක් ගෙවුවා. එහෙනම් ඒ වැඩිපුර 100 හිලව් කරමු මෙතනින්. එහෙනම් තවදුරටත් ගෙවිය යුතු තියෙනවා 100ක්. ඒක ජංගම වක්කීම් වල ගෙවිය යුතු right අධ්‍යක්ෂණ ගාස්තුව 100යි. ගෙවිය යුතු අධ්‍යක්ෂණ ගාස්තුව 100යි. ඊළඟට සමාගම් වසරක වක්කීම් සහතිකයක් සහිතව භාණ්ඩ විකුණන ලබන අතර 2020 3.31 දිනට වගකීම් සහතික සඳහා විකුණුම් වටිනාකමෙන් 100ට 1. විකුණුම් දැන්ට අපිට තියෙනවා 1,02,000. ඔය විකුණුම් වල වෙනසක් වෙනවද බලන්න කොතන හරි. right. ඔව් 8 වෙනි ගැලපිල්ල තියෙනවා. වර්ෂය තුලදී right 8 වෙනි ගැලපිල්ල තියෙනවා. වර්ෂය තුලදී 12000ක හිමිකම් නිකුතුවක් කරලා ලද මුදල විකුණුම් ගිණුමට බැර කරලා. ඒ කියන්නේ හිමිකම් නිකුතුවක් කරොත් ළමයි වෙන්න ඕනේ 38 තමයි හිමිකම් නිකුතුව කරාම මුදල් ගිණුමට හර වෙලා ප්‍රකාශ කළ ප්‍රාග්ධනයට තමයි බැර වෙන්න ඕනේ. right. ප්‍රකාශ කළ ප්‍රාග්ධනයට බැර වෙන්න ඕනේ. දැන් බැර වෙලා තියෙන විකුණුම් ගිණුමට. එහෙනම් විකුණුම් වලින් අපි අයින් කරන්න ඕනේ. මෙන්න මෙතනින් right 12000 අයින් කරන්න ඕනේ. අයින් කරලා ඉවර වෙලා ඒක දාගන්න ඕනේ ප්‍රකාශ කළ ප්‍රාග්ධනයට සාමාන්‍ය කොටස්. එහෙනම් හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශයේ හිමිකම් නිකුතුව රුපියල් 12000යි. දැන් බලන්න විකුණුම් කීයක් තියෙන්නේ කියලා. හරි? රුපියල් 12000යි. දැන් බලන්න විකුණුම් කීයක් තියෙනවද කියලා. දැන් ළමයි 1,02,000න් 12000ක් ගියාම 90000යි. එහෙනම් විකුණුම් 90000 ආදායම් ප්‍රකාශය. දැන් අපිට පුළුවන් අර වගකීම් සහතික ගැලපිල්ල කරන්න. දැන් වගකීම් සහතික right 100ට 1යි කියලා කියනවනේ. 100ට 1යි. එතකොට 100ට 1යි එහෙනම් 90000ට 100ට 1යි. එහෙනම් 900යි. දැන් ඔන්න අපි වගකීම් සහතික වෙන් කිරීමේ ගිණුමක් ගැහුවොතින් එහෙම වගකීම් සහතික වෙන් කිරීමේ ගිණුම බලන්න
වගකීම් සහතිකවල ආරම්භයේ තියෙනවද? ඔව්. 2019 4යි 1 දිනට ප්‍රතිපාදනය 400ක් තියෙනවා බැර පැත්තේ. බැර පැත්තේ 400ක් තියෙනවා. දැන් මේ අවුරුද්ද අවසානයේ කීයක් වෙන්න ඕනද? මේ අවුරුද්ද අවසානයේ වගකීම් සහතික වෙන් කිරීම 900ක් වෙන්න ඕන. ඒකත් වගකීමක්නේ. රයිට්. ඒක නිසා බැර පැත්තට 900යි. එහෙනම් අපිට ওই 900 පෙන්වන්න පුළුවන් ජංගම වගකීම් වල වගකීම් සහතික වෙන් කිරීම 900යි. තව ඔය වගකීම් සහතික සම්බන්ධයෙන් මොන හරි තියනවද කියලා බලමු. ඔව් වගකීම් සහතික සඳහා ගෙවීම 320යි. ඔය 320 අපිට පුළුවන් මේ ගිණුමට හර කරන්න. ඔතනින් අරගෙන රයිට් ඔය මුදලින් ගෙවලා තියෙන 320. දැන් බලන්න මේ ගිණුම වහලා 1220යි 1220යි 820ක් වෙනවා. මේ තමයි මේ අවුරුද්දේ ආදායම් ප්‍රකාශයට යන වගකීම් සහතික වියදම. හරි. එහෙනම් විකිණීම හා බෙදා හැරීමේ වියදම් වල අපි ලියනවා වගකීම් සහතික ඉඩ හැරීම නැත්නම් වියදම 820යි. 820යි. ඕකේ. එහෙනම් ඒ ගැලපිල්ලත් ඉවර කරලා අපි එනවා 5. 2020 සිටි රුපියල් 200ක් වටිනා ණයගැටියෙකු 2020 5යි 1 දින බුන්වත් වෙලා රයිට් අපිට කියනවා සමාගමේ මූල්‍ය ප්‍රකාශන 2020 6යි 30 දින අනුමත කරලා. අන්න වාර්තා කරන කාලච්ඡේදයට පසු සිදුවීම් කියන ප්‍රමිතයට අදාළව ගලපන ලද සිදුවීමක්. ගැලපිය හැකි ගැලපිය යුතු සිදුවීමක්. රයිට්. එහෙනම් 200ක ණයගැටියෙකු හානිකරණය වෙලා. දැන් වෙළඳ ලැබිය යුතු දැන් කීයක් තියෙනවද? 3500. එහෙනම් ඒකෙන් 200ක් අයින් කරාම දැන් අපිට 3300යි ඉතුරු වෙන්නේ. එහෙනම් ජංගම වත්කම් වල වෙළඳ ලැබිය යුතු දෑ. වෙළඳ ලැබිය යුතු දෑ 3300. එහෙනම් 200ක් හානිකරණය වෙලා. එහෙනම් හානිකරන ඉඩ හැරීම් මොනවත් නැහැ. එහෙනම් හානිකරන අලාභ right 200. විකිණීම හා බෙදා හැරීමේ වියදම් වල. ඕකේ. right. එහෙනම් ඒ ගැලපිල්ල ඉවර කරාම 5 ඉවර කරාම අපි එනවා 6 දීපල පිරියත උපකරණ සහ ඒ වායේ සංයුතිය. දීපල පිරියත උපකරණ 2020 3.31 දිනට පිරිවැය right 70000යි. ඔව් පිරිවැය 70000යි. 2019 4යි 1 දිනට සමුච්චිෂ්‍ය ඒ කියන්නේ ආරම්භයේට 15500යි. ඔව් 15500යි. දැන් ගොඩනැගිලි වල ඉතිරි ඵලදායී කාලය අවුරුදු 10ක් කියලා මේ අවුරුද්දේ මුලදී ඇස්තමේන්තු කරලා තියෙනවා. හරි. right ඵලදායී කාලේ සමාලෝචනය කිරීම. ඊට පස්සේ 2018 4යි 1 2018 4යි 1 කියලා කියන්නේ ගිය අවුරුද්ද මුලදී පිරිවැය 12000ක් වූ මෝටර රථයක් කල්බදු ක්‍රමයට අත්පත් කරගත් අතර මූලික ගෙවීම ලෙස පිරිවැයෙන් 50ක් ගෙවලා තියෙනවා. කල්බදු කාල සීමාවට අදාළ කල්බදු පොලිය අපිට දීලා තියෙනවා. right. ওই විදිහට කල්බදු පොලිය අපිට දීලා තියෙනවා අවුරුදු 5යි කල්බදු ගිවිසුම. වාර්ෂික කල්බදු වාරිකය 1580ක් වන අතර වර්ෂය තුලදී ගෙවූ කල්බදු වාරිකයේ කල්බදු ණය හිමි ගිණුමට හර කිරීම හැර. ඒ කියන්නේ මේ අවුරුද්දේ ගෙවපේ කල්බදු ණය හිමි කියන ගිණුමට මෙන්න මේකට හර කරලා තියෙන්නේ. හරි? හර කරාට පස්සේ තමයි උත්තරේ ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මෝටර රථයක් අවුරුද්ද මැදදී විකුල්ලා තියෙනවා. ඉඩම ප්‍රත්‍යාගන්නේ කළා මෝටර රථ 120ක් ෂෙයා කරනවලු කාර්යාල උපකරණ 125ක් ෂෙයා කරනවලු. හොඳයි. දීපල පිරියත උපකරණ දැන් එතකොට තියෙනවනේ 4ක්. දීපල පිරියත උපකරණ 4ක් තියෙනවා. ඉඩම් ගොඩනැගිලි මෝටර රථ කාර්යාල උපකරණ. එහෙනම් දීපල පිරියත උපකරණ සටහනට එන්න වෙලාව හරි. දීපල පිරියත උපකරණ සටහනට ඇවිල්ලා අපි right දීපල පිරියත උපකරණ සටහනේ පිරිවැය right item තියෙනවා 4ක්. ඒ වගේම එකතුව තීරුව. එහෙනම් පිරිවැය item තියෙනවා ඉඩම් ගොඩනැගිලි මෝටර රථ කාර්යාල උපකරණ. ඉඩම් ගොඩනැගිලි මෝටර රථ කාර්යාල උපකරණ එකතුව. හරි. ඊට පස්සේ යටින් අපිට පෙන්වන්න පුළුවන් සමුච්චිත ෂෙයා. හරි. එහෙනම් පිරිවැය 4යි 1 ශේෂය. බලමුකෝ දැන් තියන්නේ කොහොමද කියලා. right. ඔතන හොඳට බලන්න. ඉඩම තියෙනවා 15000. ගොඩනැගිල්ල 25000යි. බෙදා හැරීමේ රට 20000යි.
කාර්යාල උපකරණ 10000යි. දැන් ඔතන මෙන්න මේ බෙදා හැරීමේ රතේ ඇතුලේ තියෙනව නේද කල්බද්දට ගත්ත එක. ඒතකොට කල්බද්දට ගත්ත එක අපිට වෙනම තමයි පෙන්වන්න වෙන්නේ. රයිට්. දීපල පිරියතු කරන සටහන තුලත් පෙන්වන්න පුළුවන්. හැබැයි අපි මෙතන මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ භාවිත අයිතිය සහිත වත්කම් වෙනමනේ පෙන්වන්නේ. රයිට්. ඒක නිසා අපි ඒක වෙනම ගලවලා එළියට ගන්නවා. හරි? රයිට්. එහෙනම් බෙදා හැරීමේ රතේ 20000 තුල රයිට් 12000ක ඒවා තියෙනවනේ. ඒ කියන්නේ බෙදා හැරීමේ රත කල්බදු වත්කම හැර භාවිත අයිතිය සහිත වත්කම හැර තිබිලා තියෙන 8000යි. හරි? එහෙනම් අපි ආරම්භක ශේෂ ටික දාගමු. 15000යි 15000යි ඊට පස්සේ ගොඩනැගිල්ල 25000යි මෝටර රථය 8000යි. මෝටර රථ 20000ක් තිබ්බට 12000ක් භාවිත අයිතිය සහිත වත්කම්. කාර්යාල උපකරණ 10000යි. හරි. ඒ වගේම එහෙනම් සටහන් අංක 5ට මම එනවා. අංක 5 භාවිත අයිතිය සහිත වත්කම්. භාවිත අයිතිය සහිත වත්කම රයිට්. ඒකේ අගය නැත්තම් පිරිවැය තියෙනවා 12000. ඔන්න ඒක දැම්මා. දැන් අපි එනවා සමුච්චිත ඡේවල ආරම්භක ශේෂ වලට 4යි 1 ශේෂය රයිට්. ඉඩම ෂේ කරන්නේ. දැන් බලමු අපි. ගොඩනැගිලි තියෙනවා 5000ක් රයිට්. ඊට පස්සේ මෝටර රථය තියෙනවා 8000ක් නේ. හැබැයි ඔය මෝටර රථය ඇතුලේ අර 12000ක භාවිත අයිතිය සහිත වත්කමක් තියෙනවනේ. රයිට්. එහෙනම් ඒ 12000ට 120ක් නේ මෝටර රථ ෂේ කරන්නේ. එහෙනම් ළමයි 12000ට 120ක් 2400යි. 2400ක් භාවිත අයිතිය සහිත වත්කම වෙනුවෙන් කරපු ෂේයක් තියෙනවා. ඒක අයින් කරන්න ඕනේ. ඊට පස්සේ 2500 කාර්යාල උපකරණ. එහෙනම් ආරම්භක ශේෂ දාගමු සමුච්චිත ඡේවල රයිට් 5000යි ගොඩනැගිලි වල 5000යි ඊළඟ මෝටර රථවල 5600යි 5600 එන්නේ අර භාවිත අයිතිය සහිත වත්කම විශේෂ අයින් කරාට පස්සේ ඒ වත්කම ගත්තේ මේ අවුරුද්දේ නෙමෙයි ගිය අවුරුද්දේ අරන් තියෙන. එතකොට ගිය අවුරුද්දේ ඡේ වෙලා ඉවරයි. හරි 2500. දැන් ඔන්න ආරම්භක ශේෂ අපි දාගත්තා. දැන් අපිට කියනවා දීපල පිරියුදු කරන යටතේ පළවෙනි එක ගොඩනැගිලි වල ඉතිරි ඵලදායී ජීව කාලය අවුරුදු 10ක් විදියට මේ අවුරුද්දේ මුලදී තීරණය කරලා තියෙනවා. ඒක බලපාන්නේ නම් ඔන්න ගිණුම් කරන ඇස්තමේන්තුවක වෙනස් වීමක් ප්‍රවර්තන වර්ෂයට සහ අනාගත වර්ෂවලට බලපාන්න ඕනි. දැන් සුන්බුන්නගයක් නැහැ කියලාත් කියනවා අන්තිමේට. හරි. දැන් ගොඩනැගිල්ල තිබ්බේ කීයද? 25000යිනේ ගොඩනැගිල්ල තියෙන්නේ. ඒක මේ වෙනකොට ෂේ වෙලා තියෙනවනේ 5000. එහෙනම් තව දුරටත් 25000යි ඕකේ අගය තියෙන්නේ 25000ක් තියෙනවා. 25000න් 5000ක් දැනටමත් ෂේ වෙලා තියෙන්නේ. එහෙනම් ළමයි තවදුරටත් ෂේ කරන්න පුළුවන් 20000යිනේ. එහෙනම් ඒ 20000 තව අවුරුදු 10ක් ඇතුළත ෂේ කරන්න ඕනේ. ඒ කියන්නේ ගොඩනැගිලි වල ෂේ 2000යි. ගොඩනැගිලි ෂේ 2000යි එන්නේ. එහෙනම් ගොඩනැගිලි ෂේ අපි එකතු කරගමු සමුච්චිත ෂේ වලට වාර්ෂික ෂේ 2000යි 2000යි. ඒ වගේම ඒක දාගමු වියදම් විශ්ලේෂණයේ ආයතන හා පරිපාලන වල ගොඩනැගිලි ෂය 2000යි. හොඳයි. ගොඩනැගිලි ෂය 2000යි. ඊට පස්සේ අපි එනවා ඊළඟට ඔන්න ඒකේ තියෙනවා 2018 දෙවෙනි ගැලපිල්ල දීපල පිරියතු කරන වලට අදාළව 2018 4යි 1 දින පිරිවැය 12000ක් ඌ මෝටර රථයක් කල්බදු ක්‍රමයට අත්පත් කරගෙන මූලික ගෙවීම ලෙස 150ක් ගෙවලා දැන් ඔන්න කල්බදු ප්‍රමිතයට අදාළව මම චූටි දේවල් ටිකක් කියන්න යන හොඳට මේක ඔලුවට දාගන්නව කට්ටියම. දැන් 12000ක මෝටර රථයක් අරන් තියෙන්නේ මේ අවුරුද්දේ නෙමෙයි ගිය අවුරුද්දේ 150ක මූලික ගෙවීමක් කරලා. ඒ කියන්නේ කල්බද්ද විදියට අපි ණය වෙලා තියෙන්නේ කීයද? 12000ක ගත්තට අපි ඉස්සරම ඩවුන් පේමන්ට් එක විදියට 150ක් ගෙවලා. ඒ කියන්නේ ඉතුරු 150 ණය වෙන්නේ. ඒ කියන්නේ 6000යි. රයිට්? එහෙනම් ඕගොල්ලන්ට මම පළවෙනි අවුරුද්දේ නම් හදලා පෙන්නන්නම් කල්බදු ණය හිමි ගිණුම මෙන්න මේ විදියට. පළවෙනි වර්ෂේ කල්බදු ණය හිමි ගිණුම. කල්බදු ණය හිමි ගිණුම. හරි? කල්බදු ණය හිමි ගිණුම. දැන් අපි අරන් තියෙන වත්කම රුපියල් 12000යි. හැබැයි 150ක් අපි ගෙවනවා. එහෙනම් අපි ණය වෙලා තියෙන්නේ 6000යි. එහෙනම් ඒක භාවිත අයිතිය සහිත වත්කම් ගිණුමට හර කරලා රයිට් ඊට පස්සේ කල්බදු ණය හිමියන්ට බැර වෙනවා රයිට් භාවිත අයිතිය සහිත වත්කම් කියලා. ওই භාවිත අයිතිය සහිත වත්කම් ගිණුම ගැහුවොත් මෙහෙම
ඒකට මුදල් කියලා ළමයි හර වෙනවා 6000ක්. ඇයි ඩවුන් පේමන්ට් එක ගෙවන. ඒක මුදල් පාලන බැර කරලා මේකට හර කරනවා. භාවිත අයිති සහිත වත්කමක්නේ හර පැත්තට. ඒ වගේම කල්බදු ණය හිමියන්ට බැර කරලා මේකට හර කරනවා. එතකොට තමයි ওই භාවිත අයිති සහිත වත්කම 12000 හැදෙන්නේ. පැහැදිලි නේ කියන කාරණාව. හරි. එහෙනම් දැන් අපි ඔන්න පළවෙනි අවුරුද්දේ කල්බදු ණය හිමිනේ මේ හදන්නේ. දැන් කල්බදු ණය හිමි 6000ක් තියෙනවනේ පළවෙනි අවුරුද්දේ. දැන් පළවෙනි අවුරුද්දේ පොලිය කීයක් තියෙනවද? ඔන්න පළවෙනි අවුරුද්දේ පොලිය තියෙනවා 18 19 කියන්නේ පළවෙනි අවුරුද්ද 600ක් තියෙනවනේ. ඒක වියදමක්නේ. ව්‍යාපාරයට වියදමක්. එහෙනම් කල්බදු පොලිය ගිණුම හර කරලා කල්බදු ණය හිමියන්ට බැර කරනවා. ඔන්න 600 පොලිය කියලා. දැන් වාරිකේ අපි ගෙවන්න එපයි පළවෙනි අවුරුද්ද අවසානයේ. පළවෙනි අවුරුද්ද අවසානයේ වාරිකේ ගෙවනවා. වාරිකේ කීයද? 1580. එහෙනම් පළවෙනි අවුරුද්දේ වාරිකේ නිසි පරිදි ගෙවුවා නම් 1580ක් right මුදල් කියලා හර වෙනවා. හරි. 1580. දැන් ඔයා මේක වැහුවාම 6600යි. 6600යි. පළවෙනි අවුරුද්ද ඉවර වෙනකොට 2.05යි. 5020ක් තියෙනවා කල්බදු ණය හිමියන්ගේ ගාන. ඔන්න පළවෙනි අවුරුද්ද ඉවර වෙද්දි. දැන් දෙවෙනි අවුරුද්දට මම හදන්නම්කෝ. දෙවෙනි අවුරුද්දට හදනකොට right කල්බදු ණය හිමි. කල්බදු ණය හිමි. දෙවෙනි අවුරුද්ද පටන් ගන්නකොට ආරම්භක ශේෂය තියෙන 5020යි. 5020යි. හැබැයි අපිට ශේෂ පරීක්ෂණයේ තියෙන්නේ කීයද බලන්න කල්බදු ණය හිමි කියලා. කල්බදු ණය හිමි කියලා තියෙන 3440යි. හරි. ඒකට හේතුව මොකක්ද දන්නවද? වාර්ෂික කල්බදු වාරිකය අපිට ගාන කියලා තියෙනවා. වාර්ෂික කල්බදු වාරිකය 1580ක් වන අතර වර්ෂය තුලදී ගෙවූ කල්බදු වාරිකයේ කල්බදු ණය හිමි ගිණුමට හර කිරීම හැර අන්න ඔය ගෙවපු මේ අවුරුද්දට ගෙවපු 1580 කල්බදු ණය හිමි ගිණුමට හර කරලා තියෙන්නේ. ඒ කියන්නේ ළමයි right අපිට ආවනේ මේ අවුරුද්ද මුල වෙද්දී 5020ක්. ඔය 5020ට 1580ක් හර කරලා බලන්නකො මොකද වෙන්නේ කියලා. right කීයද? 0යි 4යි 9යි 4යි 3යි ඔන්න 3440 එන හැටි තේරෙනවද? එතකොට මේ අවුරුද්දේ කල්බදු වාරිකේ ගෙවල විතරයි. එහෙනම් මේ කල්බදු ණය හිමි ගිණුම දිහා බලලා right මේ අවුරුද්දේ කල්බදු වාරිකේ දැන්ටමත් ගෙවලා තියෙන්නේ මුදල්. right 1580යි. දැන් ඔයා කල්බද්දට අදාළව තව මොනවද මේ අවුරුද්දේ ගිණුම්ගත කරන්න ඕනේ? right මේ 6000 වෙනුවට මෙතන වෙන්න මේක තියෙනවා. 1580 හරි. තව මොකද්ද මේ අවුරුද්දේ පොලියනේ ගිණුම්ගත කරලා නැත්තේ? එහෙනම් පොලිය ගිණුම්ගත කරන්න. දැන් පොලිය කීයද මේ අවුරුද්දේ? දෙවෙනි අවුරුද්දේ පොලිය අපිට දීලා තියෙනවා. right දෙවෙනි අවුරුද්දේ පොලිය 500යි. අන්න ඒක මේ අවුරුද්දේ වියදමක්නේ. එහෙනම් වියදම් වල දාගන්නවා අපි right කල්බදු පොලි 500යි. ඔන්න කල්බදු පොලිය 500යි. එහෙනම් ඒක අපි කල්බදු සමාගමට ගෙවන්න ඕනි ණය හිමියන්ට බැර පොලිය. පොලි වියදම් ගිණුම හර මේකට බැර. දැන් ඔන්න මේ අවුරුද්ද අවසානයේ අපිට වහගන්න පුළුවන් කල්බදු ණය හිමි ගිණුම 5යි 5520යි. දැන් බලන්න 5520යි. එහෙනම් 0යි 4යි right අපිට කීයක් එනවද කියලා බලන්න. right 5520යි. ඒකෙන් 1580යි. එහෙනම් අපිට එනවා 3940. right 3940. හරිනේ කල්බදු පොලිය 500. එහෙනම් 3940ක් එනවා. එහෙනම් 3940 ඔය තියෙන කල්බදු ණය හිමි. ඔය වගකීම දැන් අපි ගත්තේ කල්බදු වත්කම ගත්තේ අවුරුදු 5කටනේ. දැන් පළවෙනි අවුරුද්ද ඉවරයි, දෙවෙනි අවුරුද්ද ඉවරයි. තව අවුරුදු 3ක් තියෙනවනේ. ඔය 3940 ගෙවන්න ඕනේ. තව අවුරුදු 3ක් ඇතුළත. එහෙනම් ඔය 3940න් ඊළඟ අවුරුද්ද ඇතුළත ගෙවන ටිකට අපි කියනවා ජංගම කියලා. හරි. ඊට පස්සේ ටිකට ජංගම නොවන කියනවා. හරි. එහෙනම් ඔය 3940 ඊළඟ අවුරුද්දේ වාරිකය කීයද? 1580යි. ඊළඟ අවුරුද්දේ ගෙවන කල්බදු වාරිකයත් 1580. ඔය 1580න් ඊළඟ අවුරුද්දේ පොලිය කීයද? ඒ කියන්නේ තුන්වෙනි අවුරුද්දේ පොලිය අයින් කරනවා. right තුන්වෙනි අවුරුද්දේ පොලිය 400යි. මොකද
ඊළඟ අවුරුද්දේ ගෙවන 1580න් 400ක් ගෙවන්නේ 400ක් ගෙවන්නේ පොලිය. එහෙනම් ඊළඟ අවුරුද්දේ ගෙවන ණය මුදල කීයක් වෙනවද? 1180ක් වෙනවා. 1180. එතකොට මුළු වගකීම තියෙන්නේ 3940යිනේ. ඕකෙන් 1180ක් ගෙවනවා ඊළඟ අවුරුද්ද ඇතුළත. 1180ක් ගෙවනවා ඊළඟ අවුරුද්ද ඇතුළත. එහෙනම් තව අපිට ඉතුරු වෙනවා එතකොට 2700 right. බලන්න මේ ටික අයින් කරලා 3940න් 3940 1180. එහෙනම් 2760ක් වෙනවා. 2760. ඒක තමයි ජංගම නොවන කොටස. එහෙනම් කල්බදු වගකීම ජංගම සහ ජංගම නොවන විදිහට අපි වර්ග කරගත්තා. එහෙනම් ජංගම කොටස කල්බදු ණය හිමි ජංගම කොටස 1180යි ජංගම නොවන කොටස කල්බදු ණය හිමි ජංගම නොවන කොටස right 2760. ඔන්න ඔය විදිහට අපි කොටස් වලට දැම්මා. හරි. එහෙනම් ඔන්න කල්බදු වත්කම සම්බන්ධයෙන්ුත් සියලුම ගිණුම් තැබීම් කතා කරලා ඉවරයි. right. ඊට පස්සේ කල්බදු වත්කම දැන් ෂෙයා කරන්න ඕනේ. භාවිත අයිතිය සහිත වත්කම අපි ෂෙයා කරන්න ඕනේ. දැන් 120ක් නේ මෝටර රථ ෂෙයා කරන්නේ. මේ භාවිත අයිතිය සහිත වත්කම සම්බන්ධයෙන් වෙන මොනවත් කියලා නැහැ නේ ෂෙයා සම්බන්ධයෙන්. එහෙනම් 120ක් 12000ට 120ක් එහෙනම් 2400යි 2400 නම් ෂෙයා කරන්න ඕනි. අපි වියදම් වල දාගන්නවා භාවිත අයිතිය සහිත වත්කම් ෂෙයා 2400යි. එහෙනම් මේ භාවිත අයිතිය සහිත වත්කම ෂෙයා වෙලා තියෙනවා right 4800ක් සමුච්චය සම්පූර්ණයෙන්. ඇයි right ගිය අවුරුද්දේ 2400 මේ අවුරුද්දේ 2400 ඔක්කොම 4800යි. එහෙනම් 4800ක් අයින් කරාට පස්සේ අපිට එනවා 7200ක් භාවිත අයිතිය සහිත වත්කමේ ධාරණ අගය. එහෙනම් ඒක අපිට පුළුවන් මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ 7200 පෙන්නන්න. හොඳයි. ඊළඟට අපි එනවා ඒ ගැලපිලි ඉවරයි එහෙනම් 2019 10යි 1 දින අවුරුද්ද මැදදී පිරිවැය 6000ක් වූ මෝටර රථයක් විකුණන ලද අතර විකිණීමෙන් ලැබෙන මුදල මෝටර රථ විකිණීමේ ගිණුමට බැර කිරීම පමණක් සිදු කර ඇත. බලන්න මෝටර රථ මේ තියෙන මෝටර රථ විකුණලා හම්බෙලා තියෙන 3800 ඒක බැර කරලා තියෙනවා මෝටර රථ විකුණුම් ගිණුමට. හරි. මෙම් මෝටර රථයේ 2019 4යි 1 දිනට ඒ කියන්නේ මේ අවුරුදු පටන් ගන්නකොට ධාරණාගේ 3600යි. දැන් 6000ක මෝටර රථයක් අයින් කරනවා. එහෙනම් මෝටර රථ ඉවත් කිරීමේ ගිණුමක් දාගමු පෙර වැඩවල මෝටර රථ ඉවත් කිරීමේ ගිණුම. මෝටර රථ ඉවත් කිරීමේ ගිණුම. දැන් ওই ලද මුදල මෝටර රථ ඉවත් කරලා හම්බෙච්ච මුදල 3800 බැර පැත්තේ තියෙනවනේ දැන්ටමත් ගිණුම්ගත කරලානේ. දැන් කීයක මෝටර රථයක්ද අයින් කරන්නේ? 6000ක එකක්. එහෙනම් මෝටර රථ වලින් අපි අයින් කරමු 6000. දීපල පිරියත කරනවල මෝටර රථ වලින් අයින් කරනවා ඉවත් කිරීම පිරිවැය 6000යි. ඔතනින් අඩු කරනවා කියන්නේ මෝටර රථ ගිණුමට බැර කරනවා කියන එක. මෝටර රථ ගිණුම බැර ඉවත් කිරීමේ ගිණුමට එනම් හර මෝටර රථ කියලා 6000යි. එහෙනම් මෝටර රථය අයින් කරා නම් ওই මෝටර රථයට අදාළ මේ වෙනකන් තියෙන ෂේ ටිකත් අයින් වෙන්න ඕන. දැන් ওই මෝටර රථය කොච්චර කල් පාවිච්චි කරලාද? කොහොමද හොයාගන්නේ? අපිට දීලා තිබ්බ නේද ගැලපිල්ලේ මේ මෝටර රථය 2019 4 මේ අවුරුද්ද පටන් ගන්නකොට ධාරණගේ 3600. එතකොට පිරිවැය 6000ක් වෙච්ච එක ධාරණ අගේ දීලා තියෙනවනේ 3600. ඒ කියන්නේ මේ අවුරුද්ද පටන් ගන්නකොට ඕක ෂේ වෙලා තියෙනවා 2400. හැබැයි ඕක මේ අවුරුද්දේ මුලදිද අයින් කරන්නේ නැහැ. ඔය 6000 මෝටර රථය අවුරුදු භාගයක් අපි පාවිච්චි කරලා තියෙනවා මේ අවුරුද්දෙත්. එහෙනම් 6000ට 120ක් මෝටර රථ 120ක් ෂේ කරනවා දෙකෙන් එකක්. එහෙනම් right අපිට ෂේ විදිහට කීයක් ගන්න පුළුවන්ද? 600ක් ෂේ වෙලා තියෙනවා මේ අවුරුද්දට ඕක. එහෙනම් 2400යි 600යි ඔක්කොම ටික මේ වත්කම අන්තිමට විකුණන දවස වෙනකොට 3000ක් ෂේ වෙලා තියෙන්නේ. එහෙනම් සමුච්චිත ෂේ වලින් දීපල පිරියතු කරන සටහනේ ඉවත් කිරීම කියලා 3000ක් මෙතනින් අයින් කරනවා. එහෙනම් සමුච්චිත ෂේ ගිණුමට හරනේ ඔය අයින් කරනවා කියන්නේ. එහෙනම් සමුච්චිත ෂේ ගිණුම හර right ඉවත් කිරීමේ ගිණුමට
බැර සමුච්චිත ෂෙයා ඔන්න 3000. දැන් අපිට පුළුවන් මේ ගිණුම වහගන්න. මේ ගිණුම දැන් වහගත්තම 6800යි 6800යි එහෙනම් 800යි මේ තියෙන ලාභය. මෝටර රථයේ විකුණලා ලාභයක් තියෙනවා 800ක right ඒ 800 අපිට පුළුවන් වෙනත් ආදායම් වල පෙන්වන්න මෝටර රථයේ ඉවත් කිරීමේ ලාභය 800 right ඊට පස්සේ ඊළඟට ඔන්න මෝටර රථ අපි ෂෙයා කරන්න ඕන පස්සේ එක බලමු සමාගම සතු ඉඩම 2020 3.31 ප්‍රථම වරට 16800කට ප්‍රත්‍යාගන්නය කරලා ඒ සම්බන්ධයෙන් කිසිවක් සටහන් කරලත් නැහැ කියනවා එහෙනම් ඉඩම ළමයි 16800කට ප්‍රත්‍යාගන්නය කරලානේ දැන් ඉඩම තියෙන්නේ කීයක්ද 15000යි එහෙනම් මෙතන එකතු කරනවා ප්‍රත්‍යාගන ලාභය 16800ක් නම් එන්න ඕනේ 1800ක් right ප්‍රත්‍යාගන ලාභය ඒක අපි ඒ ප්‍රත්‍යාගන ලාභය වෙනත් විස්තීර්ණ ආදායම් වල ආදායම් ප්‍රකාශයේ ඉඩම් ප්‍රත්‍යාගන ලාභ 1800 දාන්න. ඔන්න right ඒකේ දිස්සනහන තමයි ඉඩම් ගිණුම හර ප්‍රත්‍යාගන සංචිතය බැර හැබැයි ප්‍රත්‍යාගන සංචිතයට දාන්න කලින් වෙනත් විස්තීර්ණ ආදායම් වල අපි පෙන්නනවා. right අන්තිමේට තමයි අපි ඒක වහලා ගන්නෙ. හොඳයි. එහෙනම් ඉඩම ප්‍රත්‍යාගනය කරාට පස්සේ මෝටර රථ වාර්ෂිකව 120ක් කාර්යාල උපකරණ 125ක් ෂෙයා කරන්න ඕනේ. දැන් මෝටර රථේ ෂෙයා කරනකොට පොඩ්ඩක් බලන්න ඕනේ. විධිමත්ත දැන් මෝටර රථේ තිබ්බනේ 8000ක් මුලදී. ඒකෙන් 6000ක් ගියානේ. එතකොට 8000න් 6000ක් ගියාම ඔය 6000 නම් පාවිච්චි කරේ අවුරුද්ද මැද වෙනකම් විතරයි. 6000ට 120යි අපි කිව්වා දෙකෙන් එකයි. එතකොට එතන ආවේ 600යි. එතකොට මෝටර රථ මුලින් ඉඳන් තිබ්බනේ 8000ක්. ඒකෙන් 6000ක් ණයින් කරේ. එහෙනම් 2000ක් තව තියෙනවා. 2000ක් තියෙනවා. ඒකට 120 අවුරුද්දම පාවිච්චි කළා. එතකොට එතන 400. එහෙනම් මේ අවුරුද්දේ මෝටර රථ ෂෙයා වෙලා තියෙනවා 1000ක්. එහෙනම් 1000 මෙතෙන් දාන්න. වාර්ෂික ෂෙයා එහෙනම් වියදම් වලක් දාන්න ඕනි. මෝටර රථ ෂෙයා 1000යි. හරි. ඔන්න මෝටර රථ ෂෙයා කරා. ඊට පස්සේ කාර්යාල උපකරණ පිරිවැයට right කීයද 125ක්. ඒ කියන්නේ 10000ට 125ක් 2500. එහෙනම් කාර්යාල උපකරණ ෂෙයා ආයතන හා පරිපාලන වල කාර්යාල උපකරණ ෂෙයා 2500. ඔන්න එහෙනම් දීපල පිරියත් උපකරණ සම්බන්ධයෙන් සියලුම ගැළපිලි කතා කරා. එහෙනම් වර්ෂය තුලදී 7 වෙනි ගැළපිල්ල වර්ෂය තුලදී ගෙවූ ආදායම් බදු තුල පෙර වර්ෂයට අදාළව ගෙවූ 1200ක් ඇතුළත් වන අතර 2020 3.31 දිනට ගෙවිය යුතු ආදායම් බද්ද 540ක් ලෙසට ඇස්තමේන්තු කරලා තියෙනවා. දැන් මෙහෙමනේ. වර්ෂය තුලදී ගෙවූ ආදායම් බදු තුල පෙර වර්ෂයට අදාළ 1200ක් තියෙනවා. දැන් ආදායම් බදු ඔක්කොම කීයක් ගෙවලද? 7200යිනේ. ඔය 7200න් 1200ක් ගෙවලා තියෙන ගිය අවුරුද්දනේ. එහෙනම් මේ අවුරුද්දට ගෙවලා තියෙනවා 6000ක්. මේ අවුරුද්දට 6000ක් ගෙවලා තව ගෙවන්න තියෙනවා 540ක්. එහෙනම් ගෙවන්න තියෙන 540 වක්කීම් වල දාලා ඉමු ඉස්සෙල්ලා. right. එහෙනම් ආදායම් බදු වෙන් කිරීම 540යි. දැන් ආදායම් බදු ගැලපිල්ලට සටහනට ඇවිල්ලා right. අපි දාගන්න ඕනේ 1920 ප්‍රවර්තන වර්ෂයේ 1920 ඇස්තමේන්තුගත බද්ද. ඇස්තමේන්තුගත බද්ද අපි දැක්කා right. ඔක්කොම මේ අවුරුද්දේ ගෙවලා තියෙනවා 7200ක් ආදායම් බදු. ඔය 7200න් 1200ක් ගිය අවුරුද්දට එහෙනම් මේ අවුරුද්දට 6000යි ගෙවලා තියෙන්නේ. තව 540ක් ගෙවන්න තියෙනවා. එහෙනම් ඔක්කොම 6540යි. 6540යි. ඒකෙන් තව 540ක් ගෙවන්න තියෙනවා 6000ක් ගෙවලා. දැන් ගිය අවුරුද්දට ආදායම් බදු වෙන් කිරීම කීයද? ආදායම් බදු ප්‍රතිපාදනයේ ගිය අවුරුද්දට 900යි වෙන්න. 2019 4 1කට 900ක් ප්‍රතිපාදනය කරාට ගිය අවුරුද්දට අදාළ ඇත්තම් බත් 1200යි. ආයෙනම් ඌණ වෙන් කිරීමක් තියෙනවා. වෙන් කරලා තියෙන ගාන මදි. ප්‍රතිපාදනය කරලා තියෙන ගාන මදි. 900යි ප්‍රතිපාදනය කරලා තියෙන 1200යි. එහෙනම් ප්‍රතිපාදනය කරලා තියෙන ගාන මදි 300ක්. එහෙනම් අපි මෙතන සටහන් අංක 3ට 18 19 ඌණ වෙන් කිරීම කියලා ඉතුරු 300 එකතු කරනවා. right. එහෙනම් ඔක්කොම ටික එකතු කරාම 6840යි. එහෙනම් 6840ක් එනවා right. වර්ෂයට අදාළ බද්ද. එහෙනම් වර්ෂයේ ලාභයෙන් 6840.
අඩු වෙන්න ඕනි. 6840ක් අඩු වෙන්න ඕනි. හරි. ඊට පස්සේ එහෙනම් ආදායම් බදු ගැලපෙල්ලට පස්සේ 8 වෙනි ගැලපෙල්ල අපි ඉවර කරා. 9. සමාගම් වර්ෂය තුලදී දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුවට වැට් 1900ක් ගෙවා ඇති අතර එය වෙනත් වියදම් වලට හර කරලා වෙනත් වියදම් වලින් එහෙනම් 1900ක් වැට් අයින් කරන්නකො. වෙනත් වියදම් තියෙනවා 2900ක්. ඒකෙන් 1900ක් අයින් කරාම වෙනත් වියදම් තව කීයක් තියෙන්නේ? 1000යි. එහෙනම් වෙනත් වියදම් අපි වියදම් වල දාලා ඉමු. වෙනත් වියදම් right 1000යි. දැන් වැට් කතාව කරමු. දැන් ඔන්න බලන්න මේක වැට් ලියාපදිංචිනේ. එතකොට වැට් විකුණුම් මත එකතු කරගෙන තියෙනවා වැට් 13500. විකුණුම් මත එකතු කරගෙන තියෙනවා 13500. විකුණුම් මත එකතු කරගත්ත වැට් එක 13500. ඒක වක්කීම. ඒ වගේම ඔය 13500න් right ඔය 13500න් ගෙවලා තියෙනවා ගැනුම් මත 5800. 13500ක් එකතු කරගෙන ගෙවලා තියෙනවා ගැනුම් මත 5800. එන ඔය වක්කීම අඩු වෙනවා. ඒ වගේම right වෙනත් වියදම් තුල තිබ්බ 1900. ඒකත් ගෙවපු එක. එහෙනම් බලන්න තව දුරටත් ගෙවිය යුතු වැට් කීයක් තියෙනවද කියලා. මෙන්න මේ විකුණුම් මත වැට් එක ඒක වක්කීමක්. බැර පැත්තේ තියෙන්නේ ඒකනේ. right එහෙනම් 13500න් right මේ දෙක අයින් වෙන්න ඕනේ. එහෙනම් 13500න් ඔය දෙක අයින් වුණාට පස්සේ අපිට එනවා ගෙවිය යුතු වැට් එක විදිහට ගෙවිය යුතු වැට් එක ගන්න. ගෙවිය යුතු වැට් එක විදිහට 5800ක් right 5800. මේ තමයි තවදුරටත් ගෙවන්න තියෙන වැට් එක. වගකීම් වල ගෙවිය යුතු වැට් 5800. ඊට පස්සේ ඔන්න ඒක හරි. 2026 දිනට අධ්‍යක්ෂකවරු විසින් රුපියල් 3000ක අවසන් ලාභාංශය යෝජනා කර ඇත. අන්න අවසන් ලාභාංශය යෝජනා කරපු එක අපි සටහන් අංක 6 විදිහට අරගෙන ඒක දානවා සටහන් අංක 6 යෝජිත ලාභාංශ right එහෙනම් අධ්‍යක්ෂකවරු විසින් right දිනේ දාලා right කීයක ලාභාංශයක්ද යෝජනා කරලා තියෙන්නේ රුපියල් 3000ක. එහෙනම් රුපියල් 3000ක ලාභාංශයක් යෝජනා කර ඇත. යෝජිත ලාභාංශ. හරි. එහෙනම් ගැළපෙළි සියල්ල ඉවර කරලා 10ත් හරි. එහෙනම් අපි එනවා ශේෂ පරීක්ෂමේ දේපල ආරම්භක තොගය 3800. විකුණුම් පිරිවැය හොයන තැන 3800. right ආරම්භක තොගය. හොඳයි. ඊට පස්සේ ඊළඟට වෙළඳ ලැබිය මුදල් තියෙනවා ත්‍රිමාසික භාණ්ඩාගාර බිල්පත්. එහෙනම් දෙකම එකතු කරලා මුදල් හා මුදල් සමාන දෑ අපිට ගන්න පුළුවන් 29750යි. මුදල් හා මුදල් සමාන දෑ ජංගම වත්කම් වල 29750යි. මුදල් හා මුදල් සමාන දෑ 29750යි. right ඊට පස්සේ ඒ දෙක අරගෙන ඊළඟට ගැනුම් 40000යි. එහෙනම් ගැනුම් 40000යි විකුණුම් පිරිවැය හොයන තැන 40000යි. ගැනුම් right ඊට පස්සේ පරිපාලන වියදම් 100ක් ගියාට පස්සේ 8000න් 100ක් ගියාම 7900යි. පරිපාලන වියදම් 7900යි. පරිපාලන වියදම් වල ඊළඟට අපිට ගන්න පුළුවන් බෙදා හැරීමේ වියදම් 6000යි. බෙදා හැරීමේ වියදම් 6000යි. බෙදා හැරීමේ වියදම් විකිණීම හා බෙදා හැරීමට 6000යි. ඊට පස්සේ බෙදා හැරීමේ වියදම් වලට පස්සේ අපිට වෙනත් වියදම් අපි ගත්තා. ඊළඟ මූල්‍ය වියදම් 300යි. මූල්‍ය වියදම් 300යි. එහෙනම් මූල්‍ය වියදම් 300යි වියදම් වල. හොඳයි. මූල්‍ය වියදම් 300යි. ඊළඟට
වක්කීම් සහතික ගෙවීම හරි ගැනුම් මත වැට් එක හරි ගෙවූ ලාභාංශ. අන්න ලාභාංශ ගෙවලා රඳවගත්ත ලාභ වලින් 450ක්. එහෙනම් හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශයේ ලාභාංශ ගෙවීම 450යි රඳවාගත් ලාභ වලින් තමයි ගෙවන්නේ. 450යි. right. ඊට පස්සේ ඊළඟට ආදායම් බදු ගෙවීම ඕකේ. විකුණුම් මෝටර රථ විකිණීම කල්බදු ප්‍රකාශ කර රඳවාගත්ත ඒ ටික ඔක්කොම ගත්ත විකුණුම් මත වැට් ආදායම් බදු ප්‍රතිපාදනය ගෙවිය යුතු අධ්‍යක්ෂණ ගාස්තු වක්කීම් සහතික ප්‍රතිපාදන. ඔය ටික ඔක්කොම හරි. එහෙනම් අපිට පිළිවෙලට එන්න පුළුවන්. right. සටහන් අංක 1 800යි කොහොමද? එහෙනම් වෙනත් ආදායම් වල ලියමු 800. හරි. ඊළඟට සටහන් අංක 2 පස්සේ ලියමු 3 හරි. 4 4ට ඇවිල්ලා සටහන් අංක 4 වහගමු. 16800යි එකතුව මෙතන 25000යි 2000යි 10000යි. ඔය ටික ඔක්කොම එකතු කරාම අපිට එනවා right මේ ටික ඔක්කොම එකතු කරන්න 53800. 53800. දැන් මෙතන 7000යි සමුච්චිෂය. මෙතන 3600යි 5000යි. එහෙනම් මේ ටික එකතු කරගන්න 15600. ඔක්කොම ටික. එහෙනම් මේ තියෙන පිරිවැය ඒකෙන් සමුච්චිෂය අයින් කරලා ධාරණගේ යටට ගන්න බලන්න. right 38200 ධාරණගේ. මේ තමයි දීපල පිරියත උපකරණ වල ධාරණගේ 38200. එහෙනම් ඒක සටහන් අංක 4 ඉස්සරහින් 38200. හොඳයි. ඊට පස්සේ සටහන් අංක 4 5 හරි වියදම් ටික. වියදම් ටික. මෙතන විකිණීම හා බෙදා හැරීම 820යි 200යි 2400යි 1000යි 6000යි. ඔක්කොම ටික එකතු කරාම 10420යි. 10420යි මේ ටික. 120යි 100යි 2000යි 2500යි right ඊට පස්සේ 7900. එතකොට බලන්න මේ ටික එකතු කරාම කීයක් එනවද කියලා. right 12520යි. ඊට පස්සේ මෙතන අපි 8000 තමයි දාන්න ඕනේ මොකද 100 ඉස්සෙල්ලා අඩු කරපු නිසා 8000. ඊළඟට මෙතන 800යි. ඊළඟට 1300. එහෙනම් මේ වියදම් ටික අපි දාගමු. වියදම් ටික ඊට පස්සේ විකුණුම් පිරිවැයත් එම වහගමු. 43800යි. ඒකෙන් 4200ක් අයින් වෙන්න ඕනේ 39600යි. හොඳයි. එහෙනම් ওই ටික ඔක්කොම ආදායම් ප්‍රකාශය අපි දාගමු. ආදායම් ප්‍රකාශයේ විකුණුම් පිරිවැය 39600යි. ඊට පස්සේ විකිණීම හා බෙදා හැරීමේ වියදම් 10420යි. 12520යි. ආයතන හා පරිපාලන 800යි. ඊළඟට 1300. එහෙනම් අපිට ආදායම් ප්‍රකාශය දැන් වහගන්න පුළුවන්. ආදායම් ප්‍රකාශය අපිට දැන් වහගන්න පුළුවන්. 90000න් 39600ක් ගියාම 90000න් 39600 50400යි. ඒකට වෙනත් ආදායම් එකතු කරාම 51200යි. එහෙනම් වියදම් ටික ඔක්කොම එකතු කරන්න. වියදම් ටික ඔක්කොම එකතු කරාම 25040ක් එයි. 25040යි. මේක අඩු කරාම එහෙනම් අපිට right බදු පෙර ලාභය right 0.6යි 1යි 6යි 2යි 26160ක් විදියට ගත්තකි. එහෙනම් ඒකෙන් ආදායම් බද්ද අයින් කරාට පස්සේ 19320යි. 19320යි. ඒකට ප්‍රත්‍යාගන ලාභයේ 1800ක් එකතු කරාම
මුළු විස්තීර්ණ ආදායම අපිට ගන්න පුළුවන් right 20120ක් විදිහට 20120යි ඒ තමයි මුළු විස්තීර්ණ ආදායම මුළු විස්තීර්ණ ආදායම right එහෙනම් ඒක හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශයට දානවා මුළු විස්තීර්ණ ආදායම 1800ක් ප්‍රත්‍යාගන සංචිතයටත් කාලච්ඡේදයේ ලාභය right කාලච්ඡේදයේ ලාභය 19320ක් විදිහට 19320ක් විදිහට හොඳයි එහෙනම් දැන් හිමිකම් වෙනස් වීමේ ප්‍රකාශනය අපි වහගමු මෙතන 42000යි ප්‍රත්‍යාගන සංචිතය 1800යි right මේ ටික එකතු කරාම 8280ට 8280යි ඒකෙන් 450ක් ගිහිල්ලා 19320ක් එනවා. එහෙනම් 27150. right. 27150. එහෙනම් අපි මූල්‍ය තත්ත්ව ප්‍රකාශයට ඇවිල්ලා මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ප්‍රකාශ කළ ප්‍රාග්ධනය 42000යි. එහෙනම් සංචිතය යටතේ ප්‍රත්‍යාගන සංචිතය 1800යි. ඒ වගේම රඳවාගත් ලාභය 27150යි. 27150. හොඳයි. දැන් අපිට ගාන බැලන්ස් කරන්න පුළුවන්. මෙතනින් ගත්ත කී ජංගම වත්කම් ටික. ජංගම වත්කම් තුනක් තියෙනවා 3900, 3300, 29750යි. ඔක්කොම ටික 36950යි. එහෙනම් ඔක්කොම වත්කම් ටික එකතු කරාම 82350. right බලන්න 82350. දැන් මේ තමයි මුළු වත්කම්. එහෙනම් 27000 අපි හිමිකම ගමු. right මෙතන 0යි 5යි 9යි 8යි 2යි. 28950යි. මෙතන 2760යි. මේ ටික එකතු කරාට පස්සේ ජංගම වක්කීම් ටික right ජංගම වක්කීම් ටික එකතු කරාම 8640යි. එහෙනම් මුළු වගකීම් සහ හිමිකමුත් එනවා 82350ට 82350යි. මේ තමයි මුළු වගකීම් සහ හිමිකම right එහෙනම් සටහන් අංක 2ට ඇවිල්ලා බදු පෙර ලාභය ගණනය කර ඇත්තේ 5යිතම අඩු කිරීමෙන් පසුවය. එහෙනම් ගැළපෙලි නිසා ඇතිවෙච්ච වියදම් කීපයක් වෙන්න මෙතනින් right අගයත් එක්ක අපි මෙතන සටහන් කරනවා. හොඳයි. එහෙනම් ගාන හදාගන්න. හොඳයි.